Facebook එකේ අලුත්ම රැල්ල Avatar එකක් හදන හැටි ඔයාට මේ වීඩියෝ එකෙන් Avatar එකක් හදන හැටි සම්පූර්ණයෙන් බලා ගන්න පුළුවන්. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම subscribe කරලා ඔයාලත් එකතු වෙලා ඉන්න. ඔයාට කරන්න තියෙන ඉතාමත් සරල දෙයයි ඔයාගේ ෆෝන් එකේ App Store එකේ හෝ Play Store එකට ගිහිල්ලා ඔයාගේ Facebook app එකේ අප්ඩේට් එකක් තියෙනවද කියලා මේ විදියට ඔයා බලන්න. ඉතින් මගේ Android phone එකකින් මම මේ දැන් Play Store එක on කරලා Facebook app එක search කරලා තියෙන්නේ. ඉතින් මම අප්ඩේට් කරගෙන තියෙන දැනටමත් ඉතින් ඔයා බලන්න මේ open එක ළඟ අප්ඩේට් කියලා එකක් තියෙනවද කියලා. ඉතින් අප්ඩේට් කියලා තියෙනවා නම් ඔයා අනිවාර්යෙන් අප්ඩේට් කරගන්න. මම දැනටමත් මේ Facebook app එක අප්ඩේට් කරගත්තු හින්දා මේ විදියට app එක open කරනවා. ඉතින් ඔයත් app එක අප්ඩේට් කරලා ඕපන් කරන්න විතරයි තියෙන්නේ. ඉතින් ඔයාට කරන්න තියෙන ඉතාමත් සරල දෙයයි ඔයා මේ විදිහට අප්ඩේට් කරලා ඉවර වෙලා ඔයාගේ ෆෝන් එකේ මේ විදිහට ඔයාට පේනවා ඇති Messenger සලකුණට එහා පැත්තේ තියෙනවා search bar එක. ඔයා මේ search bar එක ක්ලික් කරන්න. ක්ලික් කරලා ඔයා මේ විදිහට ඔයා මෙතන ටයිප් කරන්න ඕන avatars කියලා. ඉතින් ඔයා මේ විදිහට avatars කියලා ටයිප් කරන්න. මේ විදිහට avatars කියලා ටයිප් කරාන් පස්සේ ඔයාට පේනවා ඇති උඩම ඇවිල්ලා තියෙනවා Facebook avatars කියලා. ඔයා අන්න ඒක උඩ මේ විදිහට ක්ලික් කරන්න. මේ විදිහට ක්ලික් කරාන් පස්සේ ටික වේලාවක් ඔයාට මේ වගේ loading වෙලා අලුත් interface එකක් ඒවි. ඉතින් ඔයා මේ විදිහට නැවතත් back වෙන්න. back වෙලා ඔයා නැවතත් ඔයාගේ Facebook app එක මේ විදිහට open කරන්න. open කරලා ඔයාට පේනවා ඇති දකුණු අත පැත්තේ උඩම තියෙනවා මේ වගේ 3 line එක. ඔයා මේ 3 line එක ක්ලික් කරන්න. 3 line එක ක්ලික් කරලා ඔයා පල්ලෙහාට ගියන් පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් පල්ලෙහා මෙන්න මේ විදිහට see more කියලා තැන ඔයා අන්න ඒක උඩ මේ විදිහට ක්ලික් කරන්න. ක්ලික් කරන් පස්සේ ඔයාට මෙන්න මේ වගේ තවත් ගොඩක් settings ඇවිල්ලා තියෙනවා. ඔයා මේ උඩම තියෙන avatars කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරන් පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඒවි. ඉතින් ඔයාට පුළුවන් මෙතන ඉඳන් ඔයාගේ ෆොටෝ එකට අදාළ avatar එක හදාගන්න. ඉතින් මේ විදිහට ඔයාට අවශ්‍ය ඕනම මූණක් මෙතනින් මුලින්ම තෝරගන්න පුළුවන්. මම මේ විදිහට එකක් තෝරගන්න ඔයාට පෙන්නන්න. තෝරගෙන මම මේ විදිහට next දෙනවා. next දුන්නාන් පස්සේ ඔයාට පුළුවන් මෙතෙන්ට අවශ්‍ය ඔයාගේ මේ avatar එකට අවශ්‍ය කොණ්ඩේ හදාගන්න. ඒ වගේම කොණ්ඩේ විතරක් නෙවෙයි අපිට ගොඩක් features මේකේ හදාගන්න පුළුවන්. ඇස් හදාගන්න පුළුවන් මේ විදිහට. ඒ වගේම අපිට මේ විදිහට කණ්ණාඩියක් ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේම අපිට අපේ නහය ඒ වගේම තවත් අපිට මේ විදිහට රැවුල ඇඩ් කරන්න පුළුවන්. මේ වගේ ගොඩක් දේවල් අපිට ඇඩ් කරන්න පුළුවන්. මේ වගේ තොප්පියක් උනත් අපිට මෙතෙන්ට ඇඩ් කරගන්න පුළුවන්. මේ විදිහට ඇඩ් කරාන් පස්සේ ඔයාට අවශ්‍ය ඔක්කොම ටික ඇඩ් කරලා ඔයාට පේනවා ඇති දකුණු අත පැත්තේ උඩම තියෙනවා done කියලා තැන. ඔයා අන්න ඒක උඩ මේ විදිහට ක්ලික් කරන්න. ක්ලික් කරාන් පස්සේ ඔයාගේ avatar එක මෙන්න මේ විදිහට loading වෙන ඔයා හදාගත්තු avatar එක මේ විදිහට loading වුණාන් පස්සේ ඔයා මේ විදිහට next දෙන්න. next දුන්නාන් පස්සේ ඔයා නැවතත් next දෙන්න. මේ විදිහට next දුන්නාන් පස්සේ ඔයාට පේනවා ඇති මං හදාගත්තු avatar එක. ඉතින් ඒක අපිට ක්‍රම 3කට පුළුවන් අපිට අපේ Facebook එකට මේක share කරන්න. ඉතින් ඔයාට පේනවා ඇති මේ විදිහට පැත්තෙන් බලන් ඉන්න විදිහට මේ විදිහට ඉස්සරහින් බලන් ඉන්න විදිහට මේ වගේ full view එකක් උනත් අපිට පුළුවන්. ඉතින් ඔයාට පේනවා ඇති පල්ලෙහා තියෙන share to news feed කියලා මේ විදිහට අපිට පුළුවන් share to news feed දීලා අපේ Facebook එකෙන් මේක share කරගන්න. ඉතින් තව කෙනෙක්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් like කරන්න. අනිවාර්යයෙන්ම මගේ channel එකට ඔයා අලුත් කෙනෙක් නම් subscribe කරලා තියාගෙන අනිවාර්යයෙන්ම ඔයාගේ අදහස කමෙන්ට් කරගෙන යන්න. ඉස්සරහටත් මේ වගේ වටිනා වීඩියෝස් කියනවා මේ වගේම වටිනා වීඩියෝ එකකින් හම්බුනතුරු ඔයාලට සුබම සුබ දවසක් වේවා.